අද අපි ඔයාලට ගේන්නේ Huawei Nova 8 iPhone එක ගැන රිව්යු එකක්. අපි බලමු ඩිවයිස් එකට අමතරව අපිට බොක්ස් එකේ තවත් මොනවද බලා ගන්න පුළුවන් කියලා. අපිට බොක්ස් එකේ paperworks ටිකත් transparent casing එකත් ඒ වගේම SIM ejecting tool එකත් සුපුරුදු විදියටම බලා ගන්න පුළුවන්. මීට අමතරව charging adapter එක වගේම headset එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි ඩිවයිස් එකේ finish එක ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් light reflecting shining finish එකක්. ඒ වගේම side curve edges උත් අපිට බලා ගන්න පුළුවන්. ඩිවයිස් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් අපිට 6.6 inches Full HD Plus 2376 වැඩි කිරීම 1080 pixel IPS LCD ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩිස්ප්ලේ එකේ 94.7 screen to body ratio එකකුත් අපිට බලා ගන්න පුළුවන්. ඩිවයිස් එකේ cam setup එක ගැන අපි කතා කරොත් 16 megapixel 2.0 aperture එකක් තියෙන selfie cam එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම back cam setup එක ගැන කතා කරොත් quad cam setup එකක් තමයි මේ device එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 64 megapixel 1.9 aperture එකක් තියෙන main cam එකකිනුත් 8 megapixel wide lens එකකිනුත් 2.4 aperture එකක් තියෙන 2 megapixel micro lens එකක් වගේම depth sensor එකකිනුත් මේ cam setup එක සමන්විත වෙනවා. මීට අමතරව අපිට ඩිවයිස් එකේ Qualcomm Snapdragon 662 chipset එකක් වගේම Android 610 GPU එකකිනුත් ඒ වගේම 8GB RAM එකකින් වගේම 128 internal storage එකකිනුත් මේ ඩිවයිස් එක සමන්විත වෙනවා. ඩිවයිස් එකේ බැටරිය ගැන කතා කරොත් 4300 mAh බැටරිය එකකින් මේ ඩිවයිස් එක සමන්විත වෙනවා. ඒ වගේම 66 watt super fast charging supportable බැටරියක් වගේම මිනිත්තු 38ක් තුල 100% full chargeable බැටරියකින් මේ ඩිවයිස් එක සමන්විත වෙනවා. මීට අමතරව ඩිවයිස් එකේ physical dimension ගැන කතා කරොත් 161.85 mm උසකිනුත් 74.7 mm පළලකිනුත් ඒ වගේම 8.5 mm ඝනකමකිනුත් මේ ඩිවයිස් එක සමන්විත වෙනවා. ඩිවයිස් එක 190 ග්‍රෑම් බරකින් යුක්ත වෙනවා. මීට අමතරව ඩිවයිස් එකේ Android 10 තමයි රන් වෙන්නේ. හොඳයි මේ ඩිවයිස් එක ගැන මොකක් හරි ඔයාලට තව දුරටත් දැනගන්න දෙයක් තියෙනම් මට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වගේම අලුත්ම රිලීස් වෙන ෆෝන් ගැන දැනගන්න ඕන නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියන්න. Thank you.